පිළිගන්න සියලු දෙනාම Foto Magic Workshop YouTube channel එකට අද අපි කතා කරන්නේ කොහොමද light and airy style එකට photo එකක් edit කරගන්නේ කියලා. මේ තියෙන්නේ මම shoot කරපු photos එකක් Canon 60 camera එකකින් 85mm camera lens use කරලා shoot කරපු සරල පින්තූරයක්. තව දෙයක් කියන්න ඕනේ මේ විශේෂයෙන්ම මේ tutorial set එකේ මේ channel එකේ මම කතා කරන්නේ මට ආවෙනික styles ගැන, editing techniques ගැන, photography style ගැන. photographers ලා කෙනෙක්ට වෙනස් techniques use කරනවා photography කරද්දී සහ photo editing කරද්දී. විශේෂයෙන්ම කියන්න ඕනේ මම කරන්නේ මට ආවෙනික ක්‍රමය සහ වෙන විදිහේ style තියෙන්න පුළුවන්. අපි බලමු කොහොමද මගේ style එකට photo එක light and airy style එකට edit කරන්නේ කොහොමද කියලා. හරි. අපේ ගාව තියෙනවා මෙන්න මේ photo එක. මගේ තියෙන්නේ කිසිම edit එකක් කරලා නැහැ. මම මේකේ layer එකක් ගන්නවා. duplicate layer එකක් ගන්නවා. control එක J එක press කරලා duplicate layer එකක් අරගෙන Photoshop වල camera raw filter එකට ගියලා අපි මට පුළුවන් මෙතන edit කරගන්න මට ඕනේ මම මුලින්ම මෙතන කරන්නේ ඉන්න ගොඩක් basic settings ටිකක් very basic settings ටික මම දැන් temperature එකට අවශ්‍ය විදිහට ටක් කරගන්නවා. මේක පොඩ්ඩක් warming ගතිය තියා ගන්නවා. temperature එකේ expose එක ගන්න හොඳයි. මගේ expose එක මම කැමතියි මේකට. contrast චුට්ටක් වගේ වැඩි කරගන්නවා. highlight චුට්ටක් down කරගන්නවා. shadows චුට්ටක් up කරගන්නවා. whiteness චුට්ටක් වගේ වැඩි කරලා black එක පොඩ්ඩක් වගේ මම මේ පින්තූරට අවශ්‍ය කමන්ට දෙනවා. ඊට අමතරව තව මම edit කරන මෙතන charity වැඩි නැහැ. මට පුළුවන් මේක වෙනස් කරලා බලන්න ඕන විදිහට මම පොඩ්ඩක් අඩු කරලා පොඩි soft ස්කතියක් මෙන්න මේ අවස්ථාවේ තියාගන්න. point 3 වගේ මම charity කරගන්න. sorry ළඟට vibrance එකේ මම චුට්ටක් vibrance එක පොඩි ප්‍රමාණයක් +2 වගේ අප් කරගත්තා. ඕවරෝල් වලට මට පුළුවන් before and after ලොකු වෙනසක් නැහැ. පොඩි warming ගතියක් ඇවිල්ලා තියෙනවා මේ natural පින්තූරට අමතරව. සහ ඊළඟට මට මේ green එක පොඩ්ඩක් වෙනස් කරගන්න අවශ්‍යයි. background එකේ green එක වෙනස් කරගන්න මම යනවා මෙතන. මෙතන camera calibration වලින් green frame එක මම පොඩ්ඩක් වෙනස් කරනවා. මට පේනවා මේ green එක වෙනස් කරලා සම්පූර්ණ වෙනස් වෙනවා. green එක ඒක සමු කරන්නේ මට අවශ්‍ය කරන විදිහට පොඩ්ඩක් green එක වෙනස් කරලා saturation එකත් සමානුපාතව red prime එක චුට්ටක් අවශ්‍ය විදිහට වෙනස් කරගන්න. ඕකේ. මට අවශ්‍ය විදිහට මම මේ preset එක apply කරගන්නවා මගේ photo එකට. මේ තියෙන මම කලින් ගත්ත පින්තූරේ මේ තියෙන මම කලර්ස් බලස් කරගත්තා පස්සේ මට අවශ්‍ය විදියට ඊළඟට කරන්නේ මම මේ පින්තූරේ ඒ layer එකෙන් duplicate එකක් කරගන්නවා. control J press කරලා මට අවශ්‍ය පින්තූරේ final edit ටික මේ කචප් ටික හදාගන්න එක කරන්න. බලන්න කචප් ටික හදාගන්නවා ඔය විදියට. අපි මෙතනට ගිහිල්ලා medium brush එකෙන් අවශ්‍ය විදියට
ඕල් කජක් එක කරගෙන ඉවරයි. ඊට පස්සේ මම මේකට අවශ්‍ය මට ගන්න පොඩි මේ නෝල් ඩාර්ක්නස් එකට ලයිට් අප් කරගන්න මම ලේයර් පැලට් එකට ගිහිල්ලා ලේයර් පැලට් එක මම මෙතනින් කර්ව්ස් සෙට් කරගන්න. මම මේක එක්ස්පෝස් එක පොඩ්ඩක් මට අවශ්‍ය විදිහට වැඩි කරගන්නවා. එක්ස්පෝස් එක වැඩි කරගෙන හරි. මම ඊළඟට මේ විදිහට අවශ්‍ය විදිහට highlights උස්ස ගන්නවා. කර්ව් එකෙන් පොඩ්ඩක් මැදින් ඩොට් පොයින්ට් කරලා උස්ස ගන්නවා. ඊට පස්සේ රෙඩ් එකට channel වලින් මාරුන රෙඩ් එකට පොඩ්ඩක් රෙඩිෂ් ලුක් එකක් අවශ්‍යයි සමහරවිට. පොඩ්ඩක් රෙඩිෂ් ටෝන් එකක් කරනවා. හරි. ඊට පස්සේ මම මේ ලේයර් එක ඉන්වර්ට් කරගන්නවා. control එකයි I එකයි press කරලා ඉන්වර්ට් කරන control එක I එකයි press කරලා brush tool එකකින් ගිහිල්ලා මම මේකේ brush එකෙන් මට අවශ්‍ය විදිහට පින්තූරයට අවශ්‍ය තැන් වලට මම මේක ඇඩ් කරගන්නවා. මම මුලින්ම කරන්නේ brush එකේ brush tool එකට ගිහිල්ලා soft ground brush tool එකට ගිහිල්ලා මම මෙතනින් flow එක අඩු කරගන්නවා. අවශ්‍ය පරිදි එතන මම මේ පොඩ්ඩක් මොනවද හයිට් අප් කරන්නේ. बस मम कराने लेयर्स टिक मर्ज करगना लेयर्स टिक मर्ज करगना डचन बन पार्ट कर I'm making apply करना कर्व्स टप टप करते ओके नोट करना उधर डार्क पेन आवश्यक है ना तो ब्रश टूल लेके तो गीला ब्रश टूल लेके गाड़ू करना अप्लाई करना ගොඩක් සරලයි අපිට ලයිට් ඇන් එරි ෆොටෝ එඩිට් කරලා ඉවරයි මෙතන බිෆෝර් මෙතන කලින් ෆොටෝ එක මෙතන එඩිට් මට අවශ්‍ය ටෝන් එක ඇප්ලයි කරාට පස්සේ තියෙන විදිය
ඔය විදිහට තමයි මට ඕන ටෝන් එක මම හදලා තියෙන්නේ. හරි. ඩක් සරලයි මේ තියෙන්නේ හදලා තියෙන විදිය. ඕගොල්ලන්ට පුළුවන් මේ විදිහට හදන්න. ෆොටෝ එක එඩිට් කරලා ඉවරයි. මේ තියෙන before and ෆොටෝ එක එඩිට් කරලා ඉවරයි. මේ තියෙන before and after. try කරලා බලන්න. try කරලා බලලා මොනවාරි කමෙන්ට්ස් තියෙනවා නම් දාන්න. නොදන්න දෙයක් තියෙනවා නම් කමෙන්ට් කරන්න. Photomatic YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. පොඩක් photography ගැන basic techniques අපි කතා කරමු.